హాయ్ బోన్, అదత్ ఒకళ్ళు సాధరిం పిలిగాను ట్రావెల్ విత్ చెప్ యూట్యూబ్ ఛానల్ కట అదత్ మమ్మ రెసిపీ అక్కడ ఆవా ఏ తమయ వెజిటబల్ చొప్సీ ఇది వెజిటబల్ చొప్సీ గొడక్ కిలావట అపిట చీన ఆహార గనిద్ది అపిట మేక గొడక్ కిలావట హంబినది అత్తమయ ఏ అతరే అపి అయత్ అపిత్ అయ హదనవ మేక నమూత్ మేకన పొడి ఒకళ్ళ విస్తరయక్ కిల దెన్నోని నే వెజిటబల్ చొప్సీ ఏక గొడక్ కిలావట అపి హదాగన్న కొట అపి వినత్ సమహార దేవల్ పావిచ్చి నొకరనేవత్ పావిచ్చి కరన్న వేళ తీయనో ఇలాగంటే వెజిటబుల్ చొప్సీ ఇస్టర్ ఫ్రై కియన్ని దిగ దిక్క ఇది సమహారాయ మేక వెజిటబుల్ చొప్సీ ఇక పట్లవగిన తీయనో ఇస్టర్ ఫ్రై విధియట అదాగన్న ఇది మా మేక ఒకలంట కీల దిన్నాం మా పొడ్డక్ మీకు సాంప్రదాయక విధియత హేతు తమై మమత్ హోటల్ పాసలే ఇన్న కాలే మమ చీన ఆహార పిసిమేది మటత్ సిదున మేవ హరియట ఇగనగన్న ఇతకొట అపిటే ఉగన్న గురువురు అపిట హరియట ఇగన్నవా మెన్న మే కొహమద మే సాంప్రదాయక విధియట మే చీన ఆహార మే వెజిటబుల్ చొప్సీ హదన్ని కీల ఇది ఏక మమ ఒకలంట మగే మే అవుడు ఇసక ఇహత మీ గినగత్తదే అది ఒకలంట మనం కీల దిన్న కొహమద మీకు సాంప్రదాయక విధియట నివేది క్రమేట మీ వెజిటబుల్ చొప్సీ హదాగండి కీల ఇది మిత్ర మూలిం అప్పటి అవశ్యం సుదులును ఏ సుదులును పొడి కపాగన్న పులన్ ఎత్త ఒకళ్ళని పెత్తి కపాగన్న పులన్ ఏ పహసు ఇద్దరు ఒకళ్ళంటే ప్రశ్న ఎక్కువ హే మతక తీయగానే హెబే మీ గాలికి మీ కూడా కరకరన్న హదర్ని పా ఇలాంటి అప్పటి అవశ్యం క్యారెట్ మీ క్యారెట్ అప్పటి ఇది పొడ్డాక్ మీ వర్ణ మతకల్ల కేక డిజైన్ ఇది మీకు హదాగన్న పులం ఇది మమ్మ తవత్ ఇక విధి గట మీకు కపాగత్త తవత్ క్యారెట్ వగత్తిన తవత్ వినత్ విధి కపాగిన మళ్ళీ హెడేట ఇలాంటి అప్పట మీ కదా నెత్తువం పెరిగత్తమే మీ బొక్చోయక ఇది ఏకత్ తీన మతక తీయగా నీకు గనిద్ది అనివార్యమైన దిగట పలన్నోని సంహారయో లుక్కున్నా ఇవి హతరట పలన్నోని కల్లా మేము హొందరట మతక తీయగానే మేము హొందర పిరిశుద్ధకరన్నోని మీ వల్ల ఎతిగల బెలి తీయండి పులవం ఇవి మతకత్తు హొందర హోదగానోని ఇలాంటి మిత్ర తీయను బ్రొక్కలీక తీయను ఇది బ్రొక్కలీ మేము పొడిగట కపాగన్నోను ఇలాంటి మిత్ర తీయన కొలిఫ్లాయక కొలిఫ్లాత్ ఏకం విద్యట కపాగన్నోని ఇలాంటి మిత్ర సెలరీ తీయన ఏకత్ సామాన్య ఇక హెడేకట మేము కపాగన్నోని హెడేక్ అన్ని మేక కూడా హీనికరాన్ని హొందనే ఒక దిక్కమ దియకట కపాగన్న సైజ్ ఇక హరి వెదగత్తేను ఒక సమహారాయ మీకు విశాల విధిర కప్పను సమహార హీనియట కప్పను ఈ కింద పరిసంకరన్నోన ఇకం విధిర కపాగాన్ని ఇలాగంటే మిత్రం తిన అప్పుడు బేబీ కార్న్ ఇక అర పొడియట మీక మీ పే తామత్ బేబీ ప్రమా సైజ్ ఇక తీయన మీ కార్న్ ఇక తామే తీయండి ఇలాగంటే మిత్రం తీయన కెబెట్ తీయను గోవా ఏకత్ మీ వాళ్ళకి పొడిగట కపల తీయండి సామాన్య గొడక్ లుక్ మేక మీ గొడక్ హీనికరాన్ని పా ఇంకొక మేక టికక్ మీ తెంబిన్నోన ఇలాంటి కొహమత్ మేక పొడి వేనో మేక తిక తెంబిన్ అనుకోట ఇలాగంటే మిత్ర తీయను బెల్ పేపర్స్ పాట దేహకి హద కపాగిన తీయను తీ ఏకత్ ఇక సైజ్ దగ్గర విధి కపాగాన్ని ఇలాంటి మష్రూమ్ తీయను ఏకత్ లుక్ సైజ్ దగ్గర కెపెన్నతోన మీకు గొడక్ పొడికరాన్ని పా ఈ విధియట మీ ఎక్కువ ఇక విధియట వగ్గి సమానం మీకు హెదిల తీయను మతక తీయగానోడి మేకది అప్పి వెజిటబుల్ చొప్సీకి హదర్ది అప్పికరాన్ని మీ హాట్ వాటర్ బ్లాంచ్ యొక్క అప్పికరాన్ని ఏకేది ఇక ఉనువత్తురి అప్పి మీకు తంబాగాన్ను ఈ తంబాగనేది మతక తీయగానోడి మీ కొలపాట తీయన హెడే తీయన ఇలవలు అవసాని దక్కా కొలపాట తీయగానోడి ఇక హరిగన సలికిలి మత్తెన్నోని సమహారాయ తెంబం పస్సే ఇక తానికర కళ్ళు ఇలా పాట వినస్తున్నాం ఇక నిసా మెతక తీయగానే ఏ లోలు తీయన గుణాత్మ భావ సహా ఈ పాట అనివార్యం ఆ రక్షా కరగానోని తమంగ ఇక తంబలి అన్నకోట ఇలాగంట తమ అప్పుడు తీయను మిత్ర సీన్టిగా తీయను లును తీయను ఇలాగంట గంభీరిస్ తీయను ఇలాగంట తమ మిత్ర కోన్ ఫ్లాయ్గా తీయను మీ కోన్ ఫ్లాయ్ మన దీయకల్లా తీయని బతురే హెచ్చరే సంహారాయ అప్పి రెస్టారెంట్ సంహార తెంగల పావిచ్చగల తీయను పొటాటో ఫ్లాయ్ పావిచ్చి కన్నా ఇక పవర్ఫుల్ నమ్మకం మీకు కోన్ ఫ్లాగులంట ఇతర గన్న పులని సహా ఇక మమ అది పావిచ్చి కర్ ఇది మేటికి తయారు ప్రధాన వశం తీయను అప్పి ఎలోటికి అప్పి తంబగం ఇది మే వగ్గే ఒకలంట తీరన మిన్న మీ ఆకారే ఉన్నత్తుడి క్లాస్తి కరగన్న ఇది మే వగ్గే పొడి బాస్కెట్ అత్తున లేసి ఎలోటికి ఉడట గన్న ఇది ఏమ నెత్తం అప్పిట పులువాంగ్ విధియట ఒకలంట మీ పులువాంగ్ విధియట మీ ఇక ఎలిగట గన్న మీ క్రమ్యాక్సాగన్న నమ్మక మేక హరి పహసి మే వగ్గే వెజిటబుల్ చొప్సి అక్కగిది అక్కరది ఎలవలు అప్పిట వెన్ వెన్ వశం తమ్మై తంబగన్నోని సమహారాయకరాన్ని వెజిటబుల్ టిక తంబని వెనువట ఇక నికం అప్పి హరి ఎక్కువగా హదాగానే ప్యాన్ ఇక్కడ దాలా కరణం అయితే హిమన్ ఒకరు మేము హరి కిమై ఒకటి కీల దేన్ని మీకు సామాన్య హోటల్స్లో మే విధిర కరణవా నమ్మతే ఇక మహాపరిమాణింకరాన్ని నమ్మతే మేక కరాన్ని పొడిగట అయితే ఇక రద్ది మతక తీయగానే సమహారం ఇలా అది అప్పి ఎలోలు అప్పిట వినవా మేక
මේ වෙනම මේ මහ ප්‍රමාණික කරනවා නම් අපිට කොළ පාටේ ලෝල් තඹ ගද්දි අනිවාර්යයෙන්ම අපිට අයිස් වතුරකුත් ලෑස්ති කරගන්න වෙනවා. ඒක එහෙම කියන්නේ අයිස් වතුර ටිකට අපි දාන වෙලවලු ටික තැම්බුණ ගමන්ම හේතුව ඒක පාට වෙනස් නොවෙන්න තියාගන්න. ඉතින් අද මේ වගේ දෙයක් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ මෙතනදී කරන්න. මම මෙතනදී ඔබට කියලා දෙන්න කොහොමද කරන්න කියලා. මේ තියෙන උණු වතුර අපි ඉස්සෙල්ලා එකට සීනි හැන්දක් දානවා. ඊළඟට ලුණු හැන්දක් දානවා. ඒ වතුර ප්‍රමාණය අනුව ලුණු ගොඩක් ඕන නම් ලුණු හැන්දයක් දාන්න පුළුවන්. දැන් දාලා ඊට පස්සේ අපි එළවලු ටික මේ විදිහට තම්බ ගන්නවා. ඉස්සෙල්ලා මම කැරට් ටික දානවා. ඒ දාලා විනාඩි 5ක් වගේ ඒක තැම්බෙන්න ඕනේ. මේ විදිහට එළවලුෙන් එළවලු වෙනස් වෙනවා තැම්බෙන ප්‍රමාණය. ඉතින් අපි කොළපාට කියන්නේ ගත්තොත් ඒවා ඉතින් විනාඩි 4ක් 3ක් 4ක් වගේ තැම්බිලා එනවා. නමුත් මේක ඕනට වඩා ඕව කුක් කරන්න එපා. ක්‍රිස්පි ගතියට ක්‍රන්චි ගතියට තියෙනවා. ඉතින් මේක දැන් තැම්බිලා තියෙන්නේ. ඉතින් මේක අපි එළියට ගන්න මේ විදිහට. ඊළඟට අපි අයිමත් මේකට එකතු කරනවා ගෝව ටික. ගෝව ටිකත් පොඩි තැම්බෙන්න ඕන. ඒ වෙහෙම බෙන් බිම් රශි මේ ලෝ ටික තම්බ ගන්න. ඉතින් ඔයගලට ඒක තේරෙන්න ඇති මම මේ කියන දේ. කවදාවත් මේ ඔක්කොම එකට දාලා තම්බ ගන්න එපා. මොකද එළවලු තියෙන තික්නස් එක වෙනස් වෙනවා. ඉතින් මම දැන් බෙන් බිම් රශින් ලෝ ටික තම්බ ගත්තා. මම එකම ට්‍රේ එක දැම්ම. දැන් මේක අපිට දැන් අවශ්‍ය වෙනවා මේක චොප් ටික හදා ගන්න. නමුත් මස්රූම් එක විතරක් මම ස්ටිම් කරේ නැහැ. ඒක නිකාම්ම තිබ්බා. ඒක අවශ්‍ය නැති නිසා ඊළඟට දැන් අපිට මේක හදාගැනෙද්දී අපිට අනිවාර්යයෙන්ම ස්ටොක් එකක් අවශ්‍ය වෙනවා. ස්ටොක් එකකට තමයි සමහර අය ඉතින් මේකට රසකාරක පාවිච්චි කරන. මම ඒ කිසි දෙයක් රෙකමන්ඩ් කරන්නේ නැහැ. මේක මම සම්ප්‍රදායික විදිහට හදන නිසා අපිට මේකට අවශ්‍ය වෙනවා ස්ටොක් එක. ඒකට මම මේකට පාවිච්චි කරන මේ වෙජිටබල් ස්ටොක් එක මේ චොප්ස් එක නිසා මම මේකට පාවිච්චි කරන මේ වෙජිටබල් මේ අපි මේ එළවලු තඹපු වතුරම ඒකේ තියෙන වතුරම තමයි මම පාවිච්චි කරන්නේ මේ ස්ටොක් එකක් හැටියට. මම මේ නමුත් ඔගලන්ට සමහරට අවශ්‍ය නම් චිකන් ස්ටොක් තියෙනවා නම් ඒක පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මම මේ ලෝලු තඹ ගත්ත වතුර ටිකම තමයි මේකට අද මම මේ චොප්ස් එකට පාවිච්චි කරන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ හදාගන්නේ කියලා. ඉතින් මේ වගේ pan එකක් අපි රත් කරලා ඊට පස්සේ ඒකට තෙල් පොඩ්ඩක් යාන්තම් දාගන්නවා. මේ විදියට. තාච්චිය මෙහෙම වගේ අපි රත් తీගෙනකොට අපි සුදු ලුණු ටික මේ විදියට එකතු කරනවා. මං කිව්වාගේ සුදු ලුණු කර වෙන දෙන්න එපා. යාන්තම් අපිට මේක ෆ්‍රයි වෙන්න විතරයි අවශ්‍ය වෙන්නේ. මේ විදිහට ඒ වෙනකොට දැන් අපි ස්ටොක් ටික එකතු කරනවා. ඒ කියන්නේ අපි එළවලු තඹ ගත්ත වතුර ටිකම තමයි මම මේකට පාවි. ඔයගොල්ලෝ පේනද මේක තැම්බිගෙනකොට මේක පොඩ්ඩක් බැදෙනකොට මේක සුවඳනවා. එතකොට මම මේ වෙජිටබල් මේ ස්ටොක් එක මම මේ විදිහට පාවිච්චි කරනවා. ඉතින් ඔයාලට පේන ඇති මේ ස්ටොක් එක මම දැම්මා. දැන් මම මේකට දානවා පොඩ්ඩක් කෝන් ෆ්ලාට් ටිකක්. කෝන් ෆ්ලාට් ටිකක් දාලා මේ විදිහට මේක අපිට අවශ්‍ය තික්නස් එක හදාගන්න. ඒ හදාගැති මම මේකට ලුණු සල්පයක් එකතු කරනවා. ඒ වගේම ලුණු සීනි දෙක එකතු කරනවා. ඔයාලට සීනි අවශ්‍ය නැත්නම් සීනි නොදා ඉන්න. ඒකේ ප්‍රශ්නයක් නැහැ. ඊළඟට අනිවාර්යයෙන්ම අපිට අවශ්‍ය වෙන ලුණු පොදේක රස ගන්න. ඔයගොල්ලන්ට පේන ඇති මෙන්න මේ තික්නස් එක. මේ වගේ ගොඩක් සමහර මම දැකලා තියෙන වෙජිටබල් ස්ටොක්ස් හැදුවම් පස්සේ ගොඩක් ඒක මේ නිකන් ජෙලි වගේ වෙනවා. ඉතින් ඒක දෙන්න එපා. මේක ටිකක් දියාරුවට වගේ තියෙන්න ඕන. ඉතින් ඔයගලන්ට මේක බලා ගන්න පුළුවන් මේ විදියට. ඉතින් මෙන්න මේ වගේ මේ වතුරට පැක්කෙන මේ තික්නස් එකක් තමයි තියෙන්න ඕනේ. මතක තියාගන්න ගොඩාක් තික් කරගන්න එපා. නමුත් ඔයගලන්ට මොන හරි ගොඩක් තික් වුණොත් ඔයගලන්ට අයිමත් ස්ටොක් එක තියෙන ඉතුරු වෙලා ඒක පාවිච්චි කරන්න පුළුවන්. මේ විදියට බලලා මේකේ හොඳ රස බලා ගන්න. මේ ලේසි විදිහට ඔයාලට උගන්වන්නේ රස තියෙන තව සීනි චුට්ටක් අවශ්‍යයි. මොකද ඒක සීනි ගතිය පොඩි රසක් තියෙන්න ඕන. නැත්නම් ඒක ප්‍රිය නැහැ කන්න. මොකද ඇත්තටම ස්ටොක් වෙජිටබල් ටික තඹපු නිසා ඒකේ රස නම් හොඳටම තියෙනවා. මොකද ඒකටත් මම ලුණු සීනි දාපු නිසා මෙන්න මේ විදිහට හදාගත්තා. දැන් මම මේකට කරන්නේ එළවලු ටික එකතු කරන. මම මුලින්ම තඹපු නැති එක මම මුලින්ම එකතු කරනවා. ඊට පස්සේ මේ ලෝල් ටික මේ විදිහට මේ එකතු කරනවා. ඒකෙදි ප්‍රමාණයක් නැහැ කොහොමද එකතු කරන්න කියලා. ඉතින් මේක මේ විදිහට හොඳට කලවම් කරගන්න මේ ආකාරයෙන්. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති මේක වෙජිටබල් එක හොඳට තැම්බිලා තියෙනවා. හොඳට පෙනුම තියෙනවා. පාට තියෙනවා. කිසිම දෙයක් ඩිස්ට්‍රෝයල් නැහැ.
ඊට පස්සේ මම මේ වගේ ගම්මිරිස් ස්වල්පයක් එකතු කරනවා. ඉතින් ඔයගලන්ට මේකට තව බොන්චි එහෙම එකතු කරන්න පුළුවන්. මතක තියාගන්න මේ වගේ චොප්ස් එකකට නම් අල නැයි යන්නේ නැහැ. මම දැකලා තියෙන සමහර වල පාවිච්චි කරනවා. අල නම් මේකට යන්නේ නැහැ. මේ වගේ ලෝ ටික තමයි යන්නේ. මත තියන්න මේ විදියට මේ වතුර ගතියට වගේ මේ thickness එක තියෙන්න ඕන. මොකද මේක නිකන් සීතල වෙනකොට නැවත නැත්තම් මේක ගොඩක් දුරට මේක ජෙලි වගේ වෙනවා. ඉතින් ඒක නේ හොඳ සැලකිලිමත් වෙන්න. දැන් මේක හොඳට තැඹිලා තියෙන්නේ. පිනුම තියෙනවා. බලන්න එළවලු වල මේ විදියටම පාට තියාගෙන මම තියෙන්නේ. දැන් තියෙන්නේ මම මේක ඔයාලට ප්ලේට් එකකට දාලා පෙන්නන්නම් කොහොමද මම මේක ඩෙකරේට් කරගත්තේ කියලා. ඉතින් මේ තමයි මම හදාගත්ත වෙජිටබල් චොප්ස් එක. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මේක මේ ඒ විදිහටම පාට ඒ ආකාරයෙන්ම තියෙනවා. මේ කිසිම දෙයක් වෙජිටබල් වලට වෙලා නැහැ. ඒ කියන්නේ පාට ඩිස්කලර්ඩ් එහෙම වෙලා නැහැ. ඒ ආකාරයෙන්ම තියෙනවා. ඉතින් ඔයගලන්ටත් බලන්න මේක මේ විදිහටම හදාගන්න. ඉතින් මේ එක්තරා ඔයගලන්ට මම ඔයගල දන්න මේක මේ මම මේ අද කරේ හොට් වෝටර් බ්ලන්ච් කරලා කරන එක කරේ. ඒ වගේම මේ චීන ආහාර සම්ප්‍රදායේ තව එකක් තියෙනවා. මේක හොට් ඔයිල් බ්ලන්ච් කරන එකක් තියෙනවා. ඒක තවත් ක්‍රමයක්. ඒක ඇවිල්ලා ගොඩක් කාලවට මේ විදිහට නෙමෙයි කරන්නේ. ඒක ඇවිල්ලා මස් බ්ලන්ච් කරන විදිය. ඉතින් ඒ වගේ සම්ප්‍රදාය දෙකකට තමයි මේක කරෙන්නේ. ඉතින් ඒක නිසා මේ එළවලු එක මේ වෙජිටබල් චොප්ස් එක අද මම කරලා තියෙන්නේ මේ හොට් වෝටර් බ්ලන්ච් කරලා ගන්න විදියට. ඉතින් මේ ක්‍රමේ තමයි හරි මේ කරන්නේ. නමුත් ඕගලන්ට මේකට කැමති නම් ඒ ඔයගලන් කැමත්ත ඔයගලන්ට ඕන ඔයිස්ටර් සෝස් ටිකක් සෝය සෝස් ටිකක් දාන්න පුළුවන්. නමුත් චොප්ස් එක මෙන්න මේ ක්ලියර් පාට තියෙන්න ඕනේ. ඉතින් ඒ ගැන හොඳට සැලකිලිමත් වෙන්න ඒ හදාගන්නදී. ඊළඟට මේකට ලුණු ස්වල්පයක්, ඊළඟට ගම්මිරිස් ටිකක්, ඊළඟට සීනි යාන්තම් ප්‍රමාණයක් තමයි මේකට එකතු කරන්නේ. ඒ අමත කවදාවත් මේකට විනිගර් හැම දාන්න හිතන්නවත් එපා. විනිගර් වලින් කරන්නේ සම්පූර්ණ දුර්වර්ණ වෙනවා වෙජිටබල් වල තියෙන පාට. ඉතින් ඒ ගැන හොඳට සැලකිලිමත් වෙන්න ඒ දේවල් කරද්දී. සාමාන්‍ය විනිග වගේ පාවිච්චි කරන්නේ මස් වගේ දේවල් පාවිච්චි කරද්දී කවදාවත් එළවලු වලට විනිග පාවිච්චි කරන්න එපා. ඉතින් ඔන්න අද බලාගත්ත ඔයගොල්ලෝ කොහොමද මේ වෙජිටබල් චොප්ස් එක හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලොත් හදලා බලන්න ට්‍රයි කරන්න මේ විදියට. මේක මම අද ඔයගොල්ලන්ට උගන්ලා තියෙනෙත් මොකද මමත් කැමති නැති කෙනෙක් මේ රසකාරක දාන්න. ඉතින් ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ට රසකාරක දාලා දේවල් තමයි බොහෝ තැන්වලදී හම්බෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේ විදියට මේ හදලා බලන්න. මේක තමයි හරි ක්‍රමය ඔයගොල්ලන්ට මම ඉගෙන ගත්ත ක්‍රමය. මේ මොන හරි ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. මම වැඩි විස්තර තියෙනවා නම් මම කියලා දෙන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකේ ඔයගොල්ලෝ යමක් අදිගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනිම අලුත්ම වීඩියෝ කමලතුරු අදට ගිහින් එන්න. සුබ දවසක්. ආයුබෝවන්.